ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම මම අද ඔයාලට ලස්සන ස්ලිපර්ස් ඩිසයින් ටිකක් ගෙනාවා. ඔයාලා කැමති ඩිසයින් එකක් තෝරාගෙන මගේ WhatsApp අංකේ පල්ලෙහා දාලා තියෙනවා. ඒකට මැසේජ් එකක් දාන්න. 420 ඉඳලා 550 දක්වා මගේ ඩිසයින් තියෙනවා. ඔයාලට වැඩි විස්තර දැනගන්න ඕන නම් මගේ FB link එක පල්ලෙහා දාලා තියෙනවා. ඒ link එකට ගිහිල්ලා මගේ page එක බලලා ඔයාලා කැමති ඩිසයින් එකක් තියෙනවා නම් order කරන්න. ඔයාලට තවත් ලස්සන ඩිසයින් ටිකක් අරගෙන මම ආයෙ දවසක එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.